අද මගේ සෙනසුරාදා දවස. ඉතින් අපිට ඊයේ හවසේ ඉඳන් තාමත් හොඳටම වැස්ස. ඉතින් අද හස්බන්ඩ්ුත් උදේ ඔෆිස් ගියා. ඉතින් එයාටත් මම උදේ කෑම එකයි දවල් කෑම එකයි ලේස්ති කරලා දීලා මමත් දවල්ට කෑම කාලා ඒ ටිකත් අස් කරලා ඉතින් මට හිතුණා හවස් කාලේ මොනා හරි රැට කන්නේ මොනවාද කියලා මං කල්පනා කර කර ඉන්නකොට මට හිතුණා අද වැස්සත් නිසා ආයේ උදේ දවල් දෙකේම බත් කාපු නිසා බත් හොයන්න නැතුව සුප් එකක් හැදුවොත් හොඳයි කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි එළවලු ගේන්න යන සෙනසුරාදා ඉරිදට. ඉතින් අද හස්බන්ඩ් ගෙදර හිටියේ නැති නිසා එළවලු ගන්න යන්න බැරි වුණා. ඉතින් ඒ නිසා සුප් හදන්න ලොකු එළවලු ගොඩක් තිබුණ නැහැ. ඉතින් තිබුණා කැරට් අලයක් අලගෙඩි දෙක තුනක් වගේ තමයි තිබුණේ ගෙදර. ඉතින් මම හිතුවා මේ දෙක ඇති. ඒ නිසා කැරට් අලයකුයි අල දෙක තුනකුයි හොඳ ලොකු ලුණු ගෙඩියකුයි සුදු ලුණු ටිකක් වැඩිපුර අරගෙන හදනවා කියලා සුප් එක. ඉතින් ඊට පස්සේ මම සුප් එකට ඕන වෙන කැරට් ටික, අල ටික, ලුණු ටික ඒ වගේම සුදු ලුණු ටිකත් පොඩි වෙන්න කපා ගත්තා. ඒ වගේම මම බිත්තරයකුත් එකතු කරනවා. බිත්තරයක් කඩලා දාලා ඒකට මම ලුණු ගම්මිරිස් ටිකක් එකතු කරලා ඒක පොඩ්ඩක් බීට් කරගන්නවා. ඊට අමතරව ඉතින් අද මං කියවනේ මුකුත් එළවලු නැහැ කියලා ලුණු කොළ ටිකක් තිබුණා පොඩ්ඩක්. ඉතින් ඒකත් මම අර ලීක්ස් වෙනුවට කොළ පාට එන්න ඕන හින්දා ලුණු කොළ ටික උත් එකතු කරනවා. ඉතින් චිකන් ටිකක් තිබුණා. චිකන් ටික තම්බ ගන්න ඕනේ. ඉතින් ඒකට මම මේ දවස්වල ගෑස් ප්‍රශ්නක් තියෙන නිසා උණු වතුර ටිකක් උණු කරලා තමයි එකතු කරගන්නේ. ඉතින් ඒකට මම ගම්මිරිස්, ලුණු කෑල්ලක්, ඒ වගේම සුදු ලුණු දෙක තුනක්, ලුණු ගහේ තියෙන අර කඳ කොටස වගේ කෑල්ල ඒ ටිකත් එකතු කරලා උණු වතුර ටිකත් එකතු කරලා ඒ ටික තම්බ ගන්නවා. ඉතින් ඊයේ යාළු කට්ටියක් ආවා. ඉතින් ඒ නිසා තාම මේ භාජන ටික අස් කරන්න බැරි වුණා. ඉතින් මේ වෙලාවේ මම හිතුවා ඒ ටිකත් අස් කරගත්තොත් හොඳයි කියලා චිකන් ටික තැම්බෙනකම්. ඉතින් මම ඒකේ වතුර ටික බෙදලා ඒ ටිකත් අස් කරගත්තා.
ඉතින් මං සුප් එකට පාම් පිටි දිය කරගත්තු ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට කෝන් ෆ්ලා හරි එකතු කරගන්න පුළුවන්. ඉතින් මට කෝන් ෆ්ලා තිබුණ නැති හින්දා මම පාම් පිටි ටිකක් ඒකට එකතු කරගෙන දිය කරගෙන මේ විදියට එකතු කරගන්නවා. ඊට පස්සේ මම ඒකට ලුණු ගම්මිරිස් එකතු කරපු බිත්තරයත් වටේට එකතු කරගන්නවා. අන්තිමට මම ලිප ඕෆ් කරලා කපාගත්තු ලුණු කොළ ටික සුප් එකට එකතු කරගන්නවා. මම සාමාන්‍යයෙන් මගේ කුස්සියේ ෆ්‍රිජ් එකේ ඒ සෙටප් එක හැමදාම එකම විදියට තියන්නේ නැහැ. මට හිතුණොත් මම ඒක වෙනස් කරනවා. ඉතින් මට හිතුණා ෆ්‍රිජ් එකේ තිබ්බ තක්කාලි රම්පි කරපිංච දාලා තිබුණු බොක්ස් වලින් වෙනස් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මම ඒව වෙන භාජන වලට මාරු කරා. ඉතින් මට සාමාන්‍යයෙන් ඒක වෙනස් කරපු එකෙන් ඒතකොට මම ආයෙ අලුතින් තමයි ඒ සෙටප් එක දකින්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලොත් එහෙම කරලා බලන්න. එතකොට ආයේ කුස්සිය උයන්න ෆ්‍රිජ් එක අස් කරන්න ඒ වගේ පොඩි මොටිවේෂන් එකක් අපිට එනවා. ඉතින් මගේ පරිප්පු භාජනයේ පරිප්පු ඉවර වෙලා තිබුණේ. ඉතින් මම ඊට පස්සේ ඒ භාජනය හොදලා මම ආයේ පරිප්පු ටික රීෆිල් කරගත්තා. ඉතින් ඕගොල්ලොත් මොන හරි පරිප්පු හරි හාල් හරි මොන හරි දෙයක් ඉවර වුණොත් ඒ භාජනයටම ආයේ දාන්න නැතුව ඒ භාජන ටික සෝදලා අරගෙන ඒ දේවල් එකතු කරන්න. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.